හායි යාළුවනේ, ඔයාලට කොහොමද? මම දවස් දෙක තුනක නිවාඩුවකින් පස්සේ අද තමයි හොස්ටල් එකට යන්නේ. ඉතින් මගේ කැම්පස් එක තියෙන්නේ මිහින්තලේ. ඒ තමයි රජරට යුනිවර්සිටි එක. ඉතින් මාව ඇරලවන්න අපේ ගෙදර හැමෝම අද මාත් එක්ක යනවා. අපිට ඒ යන අතරතුරදි මේ ලස්සන වැව හම්බුණා. අපි උදේ ආහාරය ගත්තේ මෙතන. හරිම නිස්කලංක තැනක්. ඊට පස්සේ අපි ගියේ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ වඳින්න. උන්වහන්සේ වෙනද වගේම හරිම පින් පාටයි. ඊට පස්සේ ගියේ රුවන්වැලි සෑය වඳින්න. මේ විශ්වයේ බලගතුම ස්ථානය තමයි රුවන්වැලි සෑය. ඉතින් බෞද්ධයෙක් වශයෙන් අවුරුද්දට එක වතාවක්වත් අඩුම තරමේ රුවන්වැලි සෑය වඳින්න අමතක කරන්න නම් එපා. රජරට යුනිවර්සිටි එකේ අපි නම් හරිම වාසනාවන්තයි. මොකද අපිට හැමතිස්සෙම රුවන්වැලි සෑය වඳින්න පුළුවන්. අදට එච්චරයි. පරිස්සමෙන් ඉන්න.